හරිද? රෙකෝඩින්. හරි. ඉතින් රෑ බොහෝ වීගෙන එනවා. දැන් වෙලාව රාත්‍රී 9යි. අපි ලහි ලහියේ ලෑස්ති වෙන්නේ හෙට උදෑසන මිස්ටර් කොත්තු කොෆි ෂොප් එක නාවින්නේදී ඕපන් වෙනවා. ඉතින් දැන් වෙනකොට අපේ ලොරි ඇවිල්ලා තියෙනවා. කට්ටිය ඇත්තටම මේ පැත්තේ ගොඩක් අරගෙන යන් ඔහොමම කිචන් එකට යන් ඒ වෙනකොට ඩයිනින් ඒරියා එක ලස්සනටම හැදලා තියෙනවා. පේනවනේ? Next level outlet එක. ආ. ඔයගොල්ලන්ට ඇවිල්ලා පෙරලි පෙරලි කොෆි බොන්න පුළුවන්. වෙනස් විදියක වැඩක්. නේ මොහිතෝ තියෙනවා. යයි යයි යන් ඔහොම යන් කුස්සිලා කුස්සිලා කුස්සිලා. කිචන් එකට යන්. ආහා ඔයගොල්ලන්ට එන්න බෑ ස්ටාෆ් ඔන්ලි. නවීන තාක්ෂණයත් එක්ක මුසු වෙලා අපේ කොෆි මල්ලි ලෑස්ති අපේ බැරිස්ටා මොකෝ හෙට වැඩේට ඕකේ නේ? ඩාඩි දාලා. මහන්සි වෙලා. ගොල්ලෝ ටික කෙල්ලෝ ටික ඔක්කොම මහන්සි වෙනවා. පිස්සු වගේ මහන්සි වෙනවා. මේ කරවිජ් ඇවිල්ලා තියෙනවා, රබ් ඇවිල්ලා තියෙනවා, සේර ඇවිල්ලා තියෙනවා. ක්‍රිෂාන් මහත්තයා. ආයුබෝවන්. අපේ පැතුම් මහත්තයා. ආයුබෝවන්. පේනවනේ. අපේ පරණ වැඩකාරයෝ දෙන්නම මහන්සි වෙනවා. ඉන්නවා. තව එකෙක් ඉන්නවා ඌ කකුල කඩාගෙන ඉස්පිරිතාලේ ඉන්නවා. ඔව් මතක් කරගන්න ඕනේ. හෙට උදේට අපේ අනිත් මැනේජර්ස්ලා ඔක්කොම එනවා. ඉතින් ඔයගොල්ලන්ට පේනවනේ මිස්ටර් කොත්තු වෙනස් වෙලා තියෙන්නේ. අලුත් වෙලා තියෙන්නේ. නවීන තාක්ෂණයත් එක්ක වෙනස්ම විදියේ ආරක වෙනස්ම විදියේ අත්දැකීම් ගොඩක් එක්ක හෙට උදේ වෙද්දි අර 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 පෙන්නලා අර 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 දුවන. ඔන්න ඔය විදියට වැඩ ටික ලස්සනට වෙලා තියෙනවා. හෙට උදේ 9ට පිරිත් පටන් ගන්නවා. 10 වෙද්දි එන්න කොෆි බොන්න කොත්තු කන්න හෙට උදේ 10 වෙද්දි එන්න. ජය වේවා.